දැන් යවලා තියෙන සර්කියුලර් එකේ යුනිෆෝම් එක නිශ්චිත දාලා තියෙන්නේ. ඒ කියන්නේ ට්‍රේනින් පීරියඩ් එකේ ඔව් ඉතින් ඒක වෙනස් කරන්න නම් අර ඉඩ දෙන්න නම් ආයෙ සර්කියුලර් එකක් යන්න ඕනේ. ඒකට පොඩි මීටින්ග්ස් වෙලා අනිත් එකඟතාවයක් යන්න ඕනේ කියලා කිව්වා. ඒ තාම යුනිවර්සිටි වලත් තාම ඒක ඇලව් කරන්නේ නෑ. මෙහෙමයි නීතියක් නෑ. ඔය යුනිවර්සිටි වල වෙන්නේ දැන් සමහර ඉස්කෝල වලත් වෙනවනේ. එහෙම සමහර ටීචර්ස්ලා ප්‍රින්සිපල්ලා ඒ පුද්ගලයෝ මත සමහර මේ රෙස්ට්‍රික්ෂන්ස් දානවා. නමුත් නීතියෙන් කිසි බාධාවක් නෑ. මුස්ලිම් අය නර්සස්ලාට ඩොක්ටර්ස්ලාට මේක අඳින්න එපා කියලා සර්කියුලර් එකක් එහෙම කොහෙවත් ගහලා නෑ. ඒ නිසා ඒක නිදහස තියෙනවා. මම දැනටත් භාවිතාවේ තියෙනවා. මේ NTS එකට තමයි තියෙන්නේ. ඈ? හොස්පිටල් එහෙම යන්න පුළුවන්. කිසි බාධාවක් නෑ. එහෙම එපා කියලා කොහෙවත් නීතියක් නෑ. එහෙම ගලවන්න කියන අය. ඒ ගලවන්න කියන තැන්වලදී අපිට ඉන්ෆෝම් කරන්න. 50 50 හදලා ඉවරද? ඔව් පනත ඒ පැත්තේ යොමු කරලා තියෙන්නේ. අධ්‍යාපන අමාත්‍යාංශ. ඔව් අධ්‍යාපන අමාත්‍යාංශ. ඔව් ඒ තමයි. තාම එයා තමයි ඩිරෙක්ටර් මුස්ලිම් අධ්‍යක්ෂක. Muslim schools. Schools.